හරියන්නේ අද අපි වීඩියෝෙන් කතා කරන්නේ මොකද්ද මේ PKG කියන්නේ කියලා. හරිද? මේ PKG කියන්නේ මොකද්ද කියලා තමයි අද අපි කතා කරන්න යන්නේ. ඒ කියන්නේ PKG කියන්නේ packages එක. ඒ කියන්නේ අපි සාමාන්‍යයෙන් අපි hack කරනවා නම් අපි සාමාන්‍යයෙන් අපි packages එකක් තමයි ගන්නෙ. ඒ කියන්නේ package විදියටත් වෙනවා tools විදියටත් වෙනවා. හරිද? hack කරන අපි ක්‍රම විවිධාකාර තියෙනවා. සමහරකට packages විදියටත් වෙනවා tools විදියටත් වෙනවා. හරිද? මේ කොහොම වුණත් මේ Termux එකේ packages තමයි packages කියලා අපි හඳුන්වන්නේ. හරි? ඒ කියන්නේ අපි මොකක් කර දෙයක් ඒ කියන්නේ PKG කියන්නේ package එකක්. හරිද? package එකක් තමයි PKG කියන්නේ. හරිද? එහෙනම් ඉතින් අපි මේ වීඩියෝ එකෙන් බලමු මොකද්ද මේ PKG කියන්නේ කොහොමද PKG කියන command එක අපි භාවිතා කරන්න කියලා. අනිවාර්යෙන් වීඩියෝ හොඳ නම් like කරන්න, යාළුවන්ට බලන්න share කරන්න, ගිහිල්ලා වීඩියෝ වෙනම් බලන්න. මට වීඩියෝ එකක් ගේන්න ගොඩක් බැරි වුණා කියන්නේ මේ පොඩි අසනීප මේ ඇති වුණා. ඉතින් ඒ හින්දා මට වීඩියෝ එකක් ගේන්න බැරි වුණා. හරි? හරි. එහෙනම් ඉතින් දැන් ඉතින් වීඩියෝ නවත්තන්න දිගටම ගේනවා. එහෙනම් ඉතින් වීඩියෝ එකට යමු. Black Hacker Team. Warning. This is not to cause any danger. It is an attempt for your progress as a black hacker team to build the country's economy and create intellectuals. Take advantage of the enthusiasm. If you offend someone with this, we will not accept those mistakes. A group of white hackers for the development of the country. Let's learn with a pure and honest heart. හරියනේ අපිට මුලින්ම තියෙන්නේ අපි සාමාන්‍යයෙන් package එකක් install කරද්දී අපි ගන්න මොකද්ද? PKG install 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 මම සාමාන්‍යයෙන් install කරනවා 𝗕𝗟𝗡 එකේ badge එක. එතකොට කොහොමද ගන්නෙ? 𝗕𝗟𝗡 හරිද? ඔන්න මම 𝗕𝗟𝗡 package එක install කරනවා Termux එකට. හරිද? ඔන්න 𝗕𝗟𝗡 package එක කොහොමද install වෙන්නේ? මම මේක 𝗕𝗟𝗡 ගැන නෙවෙයි කියලා දෙන්නේ. මේ කියලා දෙන්නේ packages කියන්නේ මොනවද කියලා. සාමාන්‍ය packages ගත්තොත් package වල ගොඩාක් තියෙනවා. අපි මේ package කියන එකින් එක අපි බලමු කොහොමද මේ package වැඩ කරන්නේ කියලා. අන්න 𝗕𝗟𝗡 ඔතන 𝗕𝗟𝗡 කියන්නේ matrix එකක් කියන්නේ මෙන්න මේක. හරිද? CTL ගාන C ගාන අතර ගන්න පුළුවන්. හරිද? දැන් අපි ඒක බලන්නේ නෙවෙයි. ඒතකොට අපි සාමාන්‍යයෙන් අපි කොහොමද Termux එකේ අපේ Termux එකේ කොහොමද අපි බලන්නේ PKG භාවිත කරන විදිහ. ඒකට මොකක්ද ගහන්නේ? PKG HELP PKG help. හරි? ඊට පස්සේ ඔයගලන්ට එතනට සම්පූර්ණ විස්තරයක් එනවා PKG භාවිත කරන්න ඕනේ විදිය. හරිද? එළියනේ PKG සම්පූර්ණයෙන් භාවිත කරන විදිය තනිකර විස්තරයක් එනවා. හරි? හරි ඊට පස්සේ අපි බලමු මේ packages වල කොහොමද reinstall කරන්නේ. ඒ කියන්නේ මේ package වල කොහොමද අපි මේකට ආපු අලුත්ම packages install කරන්න කියලා. ඒකට ගන්නේ PKG reinstall reinstall අපි 𝗕𝗟𝗡 package එක ගත්ත අපි උදාහරණට අපි 𝗕𝗟𝗡
x කියලා අපි symmetrics package එක අපි නිකන් උදාහරණට ගමු. හරිද? හරි. ඔන්න මේක reinstall වුණා. හරි. ඊට පස්සේ ඔන්න 𝗕𝗟𝗖𝗥 කියලා term symmetrics එක search කරනවා. දැක්කනේ? සමහර වෙලාවට ඔයගලන්ට මේ packages වලට error code එකක් වැටුනොත් ඒ කියන්නේ errors එකක් වැටුනොත් ඔයගලන්ට පුළුවන් නැවත reinstall කරලා පුළුවන් ඒ package එක භාවිත කරන්න. හරිද? ගොඩක් කට්ටියට අනිවාර්යෙන් එන්න ඉඩ තියෙනවා මේ packages error. ඒ වෙලාවට අපි reinstall කියන package එක භාවිත කරලා අපිට පුළුවන් මේ package එක අලුත් update එක අපිට install කරගන්න පුළුවන්. හරිද? හරි, අපි ඊට පස්සේ බලමු කොහොමද මේ package එකක් අපි uninstall කරන්න කියලා. ඒකට මොකක්ද ගහන්න තියෙන්නේ? pkg uninstall uninstall 𝗕𝗟𝗖𝗥 symmetrics page අපි uninstall කරමු බලන්න. ඔන්න මේකෙන් අහන්නේ මොකද්ද? do you want to continue? හරි, මම y කියලා දෙනවා. ඔන්න ආයේ ඔන්න symmetrics package එක remove වුණා කියලා වැටුණා. හරිද? අපි දැන් නිකන් ගහමු symmetrics 𝗕𝗟𝗖𝗥 symmetrics. දැක්කනේ? මෙතන කියන්නේ මොකද්ද? pkg install symmetrics package එක අපිට install කරන්න ඕනලු. මේ install කරන්නලු. දැක්කනේ? ඒ කියන්නේ මොකද්ද? ඒ කියන්නේ අපිට මේ command එකෙන් පුළුවන් අපිට uninstall කියන command එකෙන් කියන්නේ package uninstall කියන command එකෙන් පුළුවන් අපිට packages uninstall කරන්න පුළුවන්. ඒ කියන්නේ අපිට package එක අපි අයින් කරන්න පුළුවන්. හරිද? දැන් ඔයගොල්ලන්ට සාමාන්‍යයෙන් ගැටලුව ආවම සාමාන්‍ය error එකක් වටනම ඔයන්ට අපි reinstall කරලත් හරි ගියත් අපිට package එක uninstall කරලා නැවත ආයි install කරගැනීමේ හැකියාවකුත් තියෙනවා. හරිද? hacking කරන අනිවාර්යෙන් මේවා ටික දැනගෙන ඉන්න ඕනේ. එතකොට තමයි අනිවාර්යෙන් ඔයගලන්ට hacker කෙනෙක් වෙන්න ඕන superior. මොකද කිව්වොත් මේ coding systems ගැන ඔයගොල්ලෝ අනිවාර්යෙන් දැනගෙන ඉන්න ඕනේ. මේ යන්නේ Python programming යනවා. ඊට පස්සේ C++ Java කියන අපි packages කොහොමද Termux එකට අපි install කරන්නේ? අපි මේ packages කොහොමද වැඩ කරන්නේ අපි ඊළඟ වීඩියෝ එක බලමු. හරිද? හරි. මම I think pkg uninstall කියලා symmetrics package එක install කරගන්නවා. 𝗕𝗟𝗖𝗥 කියලා symmetrics package install කරගන්නවා. මොකද අපිට මේ package එක ඕනේ. හරි, ඊට පස්සේ අපි බලන්න යන්නේ packages වල files බලා ගන්න ඕනේ ඉතින් කොහොමද ගහන්නේ? pkg files files යවුව අපි symmetrics package එකේ තමයි අපි ෆයිල් එක බලා ගන්න යන්නේ. අපි උදාහරණයක් ගත්තා අපි ඒකනේ. මේ symmetrics කියන්නේ 𝗕𝗟𝗖𝗥. ඔයාලන්ට වෙන packages උනත් ගන්න පුළුවන්. SL packages ගන්න පුළුවන්. ඕන package එකක් බලන්න පුළුවන් මේ ෆයිල් එක. හරිද? මේ උදාහරණයේ ඉඳන් මම symmetrics කියන එක අරන් තියෙන්නේ. ඔන්න symmetrics කියන එක ඇතුලේ තියෙන files තමයි මේ තියෙන්නේ. මේ ටික තමයි මේ symmetrics කියන packages එක ඇතුලේ දුවන්නේ. හරිනේ? මේක තමයි මේක කියන්නේ symmetrics package එකේ files ටික. හරි?